හායි ගයිස්, ඉතින් මේ දවස්වල තියෙන එකම ප්‍රශ්නේ තමයි තෙල් ප්‍රශ්නය. ඉතින් ඔයා ගෙදර ඉඳන්ම කොහොමද ෂෙඩ් එකේ තෙල් තියෙනවද කියලා දැනගන්න විදියක් මම අද ඔයාට කියලා දෙනවා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහතින් subscribe button එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට පුළුවන් ඔයාට මේ වගේ දේවල් ඉස්සරහටත් දැනගන්න. හරි. ඔයා ගෙදර ඉඳන් ෂෙඩ් එකට ගිහිල්ලා තෙල් පුච්චගෙන ආයෙ ගෙදර එනවද තෙල් නෑ කියලා. ඒ වගේම තමයි කොච්චර පෝලිමක් තියෙනවද කියලා ඔයාට බලා ගන්න විදියක් නැතුව ඉන්නවද ගෙදරට වෙලා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා ෂෙඩ් වල තෙල් තියෙනවද, ඒ වගේම මොනවද තියෙන තෙල්, 92ද 95ද, ඩීසල් තියෙනවද, ඒ වගේම කොච්චර පෝලිමක් තියෙනවද, මේ වගේ විස්තර ගොඩක් තියෙන ලේසි ක්‍රමයක්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකෙන් මෙන්න මේ විදියට නෙට් එකට ගිහිල්ලා සර්ච් කරගන්න මම මෙන්න මේ දීලා තියෙන fulltank.vercel.app කියලා ඔයා සර්ච් කරගන්න ඕනේ. ඉතින් මම මේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාන්නම්, ඒ වගේම පළවෙනි කමෙන්ට් එකෙත් දාන්නම්. කොපි කරලා ඔයාට Google එකේ පේස්ට් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයා සර්ච් කරාම ඔයාව කෙලින්ම යන්නේ මෙන්න මෙතනට. මෙතනදී ඔයාලගේ ලොකේෂන් එක අහනවා. ඉතින් ඒක ඇලව් දෙන්න. ඉතින් මම දෙවෙනි පාර යන ඉඳ මගෙන් අහන්නේ නෑ. ඔයාලගේ පළවෙනි පාර යනවා නම් ඔයාලගේ ලොකේෂන් එක ආවේ ඔයාලා ඇලව් කියලා බටන් එක ක්ලික් කරගන්න. හරි. දැන් මෙතන නිල් පාටින් පෙන්වන්නේ මම ඉන්න තැන. ඒ වගේම තමයි මේ රතු පාටින් මේ අනිත් අයිකන් වලින් පෙන්වන්නේ සෙට් තියෙන තැන. ඉතින් මම රතු පාට එකක් ක්ලික් කරගමන් මට බලා ගන්න පුළුවන් මේකේ තෙල් නෑ. මේ සෙට් එකේ තෙල් නෑ. 92ත් 95ත් ඩීසලුත් මේකේ නෑ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කා පාට එක මම ක්ලික් කරගමන් මට බලා ගන්න පුළුවන් මේකේ 92 තියෙනවා කියලා. හරිද? ඒ වගේම මට මෙතන උඩදි බලා ගන්න පුළුවන් ඒකේ නමත් එක්කම මට කොච්චර දුරක් තියෙනවද ඒ සෙට් එකයි මම ඉන්න තැනයි හතර. ඒ වගේම තමයි මේක ඔයාලට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන්. මෙතනදි පෙන්නනවා මේ අප්ඩේට් එක දීලා තින්නේ කොච්චර වෙලාවකට පස්සේද කියලා. ඉතින් පැය 15කට කලින් තමයි මේක දීලා තියෙන්නේ. ඒ හින්දා එතන ෂුවර් කරන්න බෑ. ඒ වගේම තමයි මම තව එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මෙතනදි ඔයාලට පේනවා මෙතන කඩුවෙල සෙට් තියෙනවා. ඉතින් ඒකෙදි මම මෙන්න මේක ක්ලික් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ 92 තියෙනවා, 95 තියෙනවා, ඩීසල් තුනම තියෙනවා. ඒ වගේම තමයි මේක අප්ඩේට් කරලා තියෙන්නේ විනාඩි 42කට කලින්. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේක තියෙනවා. ඒ වගේම තමයි ඔතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී Q කියලා ලියලා තියෙන්නේ. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් කොච්චර පෝලිමක් තියෙනවද කියලා. ඒ කියන්නේ මීටර් 45කට වඩා මෙතනදී ඔයාලට පෝලිම තියෙනවා. ඉතින් මම ඉන්න තැන ඉඳන් මෙතනට කිලෝමීටර් 8ක් වගේ තියෙන්නේ. ඉතින් මට මෙතනට ගියොත් එහෙම අනිවාර්යෙන් තෙල් ටික ගා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට මේ විදිහට තෙල් තියෙනවද නැති කියලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා ඩීසල් විතරක් ඕන කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන ඩීසල් කියලා යටින් තියෙනවා. අන්න ඒක ක්ලික් කර ගමන් ඩීසල් තියෙන තැන් ඔයාට ඉක්මනටම බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන ඩීසල් තියෙනවා, මේකේ ඩීසල් තියෙනවා. මෙන්න මේ විදිහට හැම දෙයක්ම විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා හොයන්නේ 95 නම් මෙන්න මේ විදිහට ඔයාට 95 ක්ලික් කර ගමන් 95 තියෙන සෙට් පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි guys ඔයාලා තෙල් තියෙනවද නැද්ද හැම දෙයක්ම හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක කොච්චර වටින ඇප් එකක්ද මේ දවස්වල ඉතින් ඔයාලට තේරෙනවා ඇති. හරි guys, ඔන්න ඔය විදිහට තමයි කරන්නේ. ඉතින් ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපි සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න.